ඩොප්ලර් ආචරණයේ තුන්වෙනි වීඩියෝ එක නුගැසුම් ඇතිවීම. ඩොප්ලර් නිසා නුගැසුම් ඇතිවෙන එක. පරීක්ෂා කරන්නත් පුළුවන්. පරීක්ෂා කරනවා. ලේසි. චුට්ටක් පැටලෙන ගතියක් තියෙනවා. හැබැයි හරිම ලේසි. අර වැඩේම තමයි මෙතෙන්දි කරන්නේ. එකපාරින් අල්ල ගන්න පුළුවන් බලන් ඉන්න. උදාහරණය තමයි මෙන්න මේක. මේ පොලිස් කාර් එකක්. පොලිස් කාර් එකක් හරි ඇම්බියුලන්ස් එකක් හරි මොකක් හරි එකක්. හරි. එයා ධ්වනියක් පිට කරනවා F note කියලා සංඛ්‍යාතයක් තියෙන. F note කියලා සංඛ්‍යාතයක් තියෙන ධ්වනියක් පිට කරගෙන එයා යනවා US. එයා sound source එකනේ. US කියලා ප්‍රවේගයෙන් යනවා. මං කියන්නම් ධ්වනිය ගමන් කරනවා කියලා වාතයේ V කියලා ප්‍රවේගයෙන්. ධ්වනියේ ප්‍රවේගය V. V කියලා වේගයෙන් ධ්වනිය ගමන් කරනවා. US වේගයෙන් වාහනය ගමන් කරනවා. වාහනෙන්නේ F note කියන සංඛ්‍යාතයේ තියෙන ධ්වනිය පිට කරේ. හරි. ඔන්න මෙතනින් ඉන්නවා තාප්පයක්. හරි බිත්තියක් හරි මොකක් හරි. හරිනේ. මේ F note කියලා සංඛ්‍යාතයෙන් පිට කරපු ධ්වනිය ඔහොම ගිහිල්ලා බිත්තියේ වදිනවනේ. බිත්තියේ වදිනකොට ඒකේ සංඛ්‍යාතය මං F dash කියලා ගන්නවා. F dash කියලා ගන්නවා. චුට්ටක් ස්ක්‍රීන් එක zoom කරන්න පුළුවන්ද? හරිද? ඔන්න F note වලින් පිට කරපු එක්කෙනා බිත්තියේ වදිනවා F dash වලින්. දැන් මේ බිත්තිය කියන එක්කෙනා නිරීක්ෂකයා. ඔන්න පළවෙනි ස්ටෙප් එකේදී ප්‍රභවය කියන්නේ කාරය. නිරීක්ෂකයා වෙන්නේ බිත්තිය. බිත්තිය තමයි නිරීක්ෂකයා. හරිනේ. බිත්තියට ඉතින් ප්‍රවේගයක් නැහැ නේ. U සමානයි 0යිනේ. බිත්තියක්නේ. ඔබ්සර්වර් නිශ්චලයි. නිරීක්ෂකයා බිත්තිය නම් U සමානයි 0යි. මේකත් මේ ගානක් හදනවා වගේම ඔප්පු කරන් යන්නේ. ඔන්න U සමානයි 0යි. US කියන කෙනා මොකද්ද කරන්නේ? එයා බිත්තිය පැත්තට ලං වෙනව නේද? එයා නිරීක්ෂකයාට ලං වෙන ගමන් නේද ඉන්නේ. එහෙනම් US කියන කෙනා ධනයි. දැන් මොකද්ද මම ඊළඟට කරන්නේ? මම ලියනවා සාධාරණ සමීකරණය. උඩ ධන යට ඍණ. අහනවා සද්දේ. හරිනේ. සාධාරණ සමීකරණ ලියාගත්ත සාධාරණ සමීකරණයෙන් දැන් හදා ගන්නවා අපිට අවශ්‍ය කෙනා F dash සමානයි UO බිඳුවයි උඩ V විතරයි එහෙනම් US ධනයි එහෙනම් V ඍණ US ඔන්න පටලවා ගන්න එපා ඇයි මෙතන ඍණයක් එන්නේ ඒ ඍණ සමීකරණයේ තියෙන ඍණ මේ US ගේ අගය ධන මේක සමීකරණයේ තිබුණ ඍණ අපි එහෙමයි ගන්න එක වරක් FO කියන්නේ ප්‍රභවය විසින් පිට කළ සංඛ්‍යාතය. හරිනේ. FO කියන්නේ ප්‍රභවය විසින් පිට කළ සංඛ්‍යාතය. ඔන්න මේ පළවෙනි ස්ටෙප් එකේදී ගත්තේ කාර් එකෙන් පිට කරපු F note කියන සංඛ්‍යාතය ගිහිල්ලා බිත්තියට වදින F dash කියන සංඛ්‍යාතයට අගය. හරිනේ. දැන් ඊළඟට මොකද්ද වෙන්නේ? ඔය F dash කියන සංඛ්‍යාතය පරාවර්තනය වෙනවනේ බිත්තියේ. එයා පරාවර්තනය වෙන්නේ F dash ම තමයි. පරාවර්තනය වෙද්දි මුකුත් වෙන්නේ නැහැ. F dash මයි. ඔය F dash ගෙන් පරාවර්තනය වෙච්ච කෙනා ආපහු මෙහෙට එනවනේ. එතකොට මම කියන්නම් ඔන්න එනකොට එන ගමනේදී එයා මේ පටින් දාන්න
මම කියන්න f double dash වෙනවා. දැන් f double dash කියන සංඛ්‍යාතය තමයි ආපහු කාර් එකට ඇහෙන්නේ. f note වලින් පිට කරපු එක f dash වලින් බිත්තියේ හැප්පුණා. f dash වලින් පරාවර්තනය වුණා. f dash වලින් ආපු එක දැන් කාර් එක ගාවදී f double dash. දෙවෙනි කතාවේදී කවුද ප්‍රභවය කවුද නිරීක්ෂකයා? ප්‍රභවය වෙන්නේ බිත්තිය නේද? බිත්තිය නේද දැන් f dash කියලා සංඛ්‍යාතයක් එවන්නේ. ප්‍රභවය බිත්තිය වෙනවා. නිරීක්ෂකයා වෙන්නේ කවුද? නිරීක්ෂකයා වෙන්නේ කාරය. නිරීක්ෂකයා වෙන්නේ කාරය. right. ප්‍රභවය තමයි බිත්තිය. එහෙනම් දැන් මෙතනදී us කියන කෙනා බිඳුවයි නේද? ප්‍රභවය නිශ්චලයිනේ. එහෙනම් us බිඳුවයි. නිරීක්ෂකයා කියන්නේ uo. නිරීක්ෂකයා කියන කාරය. කාරය බිත්තිය පැත්තට ලං වෙනවනේ. එහෙනම් uo ලං වෙන ප්‍රවේගයක් නේ. ඒක තමයි. දැන් මම ලියගන්න සාධාරණ සමීකරණය. දැන් මේක තමයි f dash ගේ අගය. මෙතනත් f dash මෙතනත් f dash නේ. මම මෙතන f1 කරන්න. මෙයා f1. නැත්නම් f dash පටලවා ගන්න ඕනේ. මෙතන f2 කරන්න. එතකොට හරිනේ. FO වලින් පිට කරා F1 වලින් වැදුනා F1 වලින් ආවා F2 වලින් ඇහුණා. දෙවෙනි කතාවේදී ප්‍රභවය වෙන්නේ බිත්තිය. බිත්තිය තමයි F1 කියන සංඛ්‍යාතයෙන් දැන් ධ්වනිය එවන්නේ. ඒක F2 කියලා සංඛ්‍යාතයෙන් තමයි කාර්යයට ඇහෙන්නේ. ඒතකොට නිරීක්ෂකයා වෙන්නේ කාර් එක. ආපහු සාධාරණ සමීකරණ ලියා ගන්නවා. සාධාරණ සමීකරණ f dash සමානයි v ධන v ඍණ අහනවා සද්දේ. වරක් FO. ඒතකොට දැන් මෙතෙන්දී ඇහෙන සංඛ්‍යාතය කියන්නේ F2. පටලවන්න එපා. ආපහු මෙතෙන්ට f dash දාගන්න නෑ දැන්. දැන් ඇහෙන සංඛ්‍යාතය වෙන්නේ F2 නේ. F2 සමානයි US සමානයි බිඳුවයි. UO ධන. එහෙනම් V ධන UO බෙදීම V වරක් FO ද සංඛ්‍යාතය FO ද නෑ. ප්‍රභවයෙන් පිට කළේ F1 කියන සංඛ්‍යාතය. මෙතෙන්ට F1 එන්න ඕනේ. පටලවා ගන්න ඕන ඔතන. ඕක පටලවා ගන්නවා. මේක පටලවා ගන්නවා. ඔයා මේ જાති ගානක් හදාගෙන නැති පටලවා ගන්න තැන් දෙක. හරිනේ? මෙතන F2. ඔන්න බිත්තියට යන සංඛ්‍යාතයේ F1 හොයාගත්තා. කාර් එකට ආපහු එන F2 හොයාගත්තා. හරි නේද? ඊළඟට මම කරන්න යන්නේ දැන් ඔයාලට පේනවනේ කාර් එකෙන් F0 කියලා සංඛ්‍යාතයක් තියෙන ධ්වනියක් පිට කරනවා. F0 කියලා සංඛ්‍යාතයක් තියෙන ධ්වනියක් පිට කරනවා. ඒක F1 කියලා බිත්තියක හැප්පෙනවා. බිත්තියෙන් F1 පරාවර්තනය වෙනවා. ආපහු කාර් එක ගාවට F2 එනවා. කාර් එක ඇතුලේ ඉන්න කෙනාට F0 සහ F2 කියන දෙකම ඇහෙනව නේද? කාර් එක ඇතුලේ ඉන්න මිනිස්සයාට එයා ගහපු හෝන් එකේ සද්ද FOත් ඇහෙනවා. බිත්තියෙන් පරාවර්තනය වෙලා ආපහු එන F2ත් ඇහෙනවනේ. අන්න සංඛ්‍යාත දෙකක් ඇහෙනවා. ආසන්න වශයෙන් සමානයි. ඊටාම කිට්ටු අගයන් තියෙන්නේ. ඔයි F0 සහ F2 කියන දෙන්නගේ ලොකු වෙනසක් නැහැ. F0ට වඩා F2 වැඩි වේවි. හැබැයි ලොකු වෙනසක් නැහැ. ඇත්තටම වැඩි වෙනවද? F0 F1 V ඍණ US US කියන එක්කෙනා බිඳුවක් වුණා නම් බලන්න මේ තරකේ
US කියන එක්කෙනා බිඳුවක් වුණා නම් V බෙදීම V නේ. එකට එකක් කැපුණාන් පස්සේ F1 සමානයි F4. හැබැයි මෙතන V ගෙන් අඩු කරනවා US. එතකොට යටපතේ පොඩි වෙනව නේද? උඩ පදේ ලොකු වෙනව නේද? ලොකු එක්කෙනෙක් බෙදුවොත් පොඩි එක්කෙනෙක්ගේ උත්තරේ ලොකු වෙනව නේද? එහෙනම් F1 කියන්නේ FOට වඩා ලොකු වගයක් නේද? FO වැඩි කරනවා, ඒ කියන්නේ F0 වැඩි කරනවා එකට වඩා වැඩි උත්තරයකින්. 1 ගානක් වගේ එකක් නේද F1 කියන්නේ. ඔන්න එතකොට එතනින් තේරෙනවා F1 කියන කෙනා F0ට වඩා ලොකුයි. මෙතන Vට ධන UO එතනත් උඩ ලොකුයි යට පොඩි නේද? එතෙන්දිත් එහෙනම් F2 ලොකු වෙනව නේද F1ට වඩා? එහෙනම් ඉතින් F2 කියන එක කෙනා කොහොමද ලොකු වෙනව නේද F0ට වඩා? F0ට වඩා F2 ලොකුයි. ඔන්න සංඛ්‍යාතය චුට්ටක් වැඩි. F0 කියලා සංඛ්‍යාතයක් පිට කරා ඊට වඩා වැඩි සංඛ්‍යාතයක් ඇහුණා. ඇහෙන නොගැසුම් සංඛ්‍යාතය කියන්නේ මොකක්ද? නොගැසුම් සංඛ්‍යාතය n සමානයි F2 ඍණ F0 ගේ මාපාංකය. සංඛ්‍යාත දෙකේ අන්තරය අරගත්තා, මාපාංකය ගත්තා. ඕකන නොගැසුම් සංඛ්‍යාතය කියන්නේ. දැන් ඉතින් F2ට මේක ආදේශ කරන්න, F0ට F0 දාගෙන යන්න උත්තරේ හම්බ වෙනවා. අපි එකක් කරගමු. F2 කියන සංඛ්‍යාතය නොගැසුම් සංඛ්‍යාතයේ n සමානයි F2 ඍණ F0 ගේ මාපාංකය නොදැම්මත් අවුලක් නැහැ. මෙතන සංකේත වලින් අපි හදාගෙන යන්නේ. right. F2 කියන්නේ මොකක්ද? F2 කියන්නේ V ධන UO බෙදීම V. V ධන UO බෙදීම V වරක් F1 ඍණ F0 කියන්නේ F0. දැන් මෙතන F1 කියලා කෙනෙක් ඉන්නවනේ. ඒකටත් ආදේශ කරන්න ඕනේ. V ධන UO බෙදීම V වරක් F1 කියන්නේ මොකද්ද? F1 කියන්නේ V බෙදීම V ඍණ US. V බෙදීම V ඍණ US වරක් FO F0 ඍණ F0. දැන් ඉතින් මේ ප්‍රකාශනය සුළු කරගන්න තියෙනවා. V ට V කපලා දාන්න පුළුවන් නේ. යට හැදෙනවා V ඍණ US. V ඍණ US උඩ හැදෙනවා. මෙතනින් තියෙනවා V ධන UO වරක් F0 ඍණ V ඍණ US වරක් F0 සමානයි මේ VF0 ඍණ කැපෙනවනේ. VF0 VF0 කැපෙනවා. U0 UO F0 මේ US කියන ප්‍රවේගය ආදේශ කරද්දී හරියට ආදේශ කරගන්න ඕනේ. සාධාරණ සමීකරණ US කියලා කියන්නේ සවුන්ඩ් සෝස් එකේ ප්‍රවේගය. නමුත් අපිට මෙතනදී සවුන්ඩ් සෝස් එකේ උනේ කාර් එක. මෙතනදී සවුන්ඩ් සෝස් එකේ උනේ කාර් එක. ප්‍රභවය කාර්ය US
එතකොට මෙතන US කියන්නේ හරි US එක හරි. මෙතනදී ප්‍රභවය කියන්නේ බිත්තිය. නිරීක්ෂකයා කාර්යය. මෙතන UO කියන එක US විදියට තමයි ආදේශ වෙන්න ඕනේ. ඇයි? නිරීක්ෂකයාගේ ප්‍රවේගය US නේ. මේක US වෙන්න ඕනේ. හරිනේ? ඒක US වෙන්න ඕනේ. මෙතෙන්ට US දැම්මේ මෙයා සෝස් එක කියලා නෙමෙයි. එයාගේ ප්‍රවේගය US අගය. එයාගේ ප්‍රවේගය US. අගය තමයි US. පැටලුනොතින් මෙසේජ් එකක් දාන්න. මෙතන US වෙන්න ඕනේ. ගානක් හදද්දි මේකෙන් ගානක් හදන්නම් එතකොට පැහැදිලි වෙයි ඒක. VFO ට VFO කැපෙනවා. USFO USFO උඩ හැදෙනවා. 2 USFO බෙදීම වීරින US. ඔන්න එහෙනම් නොකිසුම් සංඛ්‍යාතය. අපිට මේකෙදි v ට සාපේක්ෂව US v කියලා කියන්නේ 340ක් වගේ ප්‍රවේගයක්. US කියලා කියන්නේ කවුද මේ US කියන්නේ? එහා පැත්තේ කාරකයේ ප්‍රවේගයනේ. කාරකයේ ප්‍රවේගය සාමාන්‍යයෙන් 10ක් 20ක් 30ක් වගේ පොඩි අගයක් නේ. 10ක් 20ක් 30ක් වගේ පොඩි අගයක් නේ. තප්පරට මීටර. ඉතින් අපිට කියන්න පුළුවන් v ට සාපේක්ෂව US ගොඩක් පොඩි. එහෙනම් නොකිසුම් සංඛ්‍යාතයේ n සමානයි 2 US FO බෙදීම v. හරිද? මේ ඔප්පු කිරීම කලේ වෙන දෙයක් නිසා නෙමෙයි. මේක තමයි ඩොප්ලර් වල නොකිසුම් මැසීම. හරිම ලේසි. ඔයා තනියෙන් මේ ඔප්පු කිරීම දෙපාරක් විතර කරන්න ඕනේ. තනියෙන් ඔප්පු කිරීම දෙපාරක් විතර කරා නම් මේ જાති ගානක් හදන එක මහ දෙයක් නෙවෙයි. මේ ගාන හදන පිළිවෙලම තමයි හදාගෙන ආවේ. ගානම තමයි මේ හදාගෙන ආවේ. සංකේත වලින්. මේ જાතිය ගානක් ඇහුවොත් ඔයා කරන්නේ මේ ස්ටෙප් ටිකම තමයි. හරි. ඔය ධ්වනි තරංගවලදී ඩොප්ලර් ආචරණය ධ්වනි තරංගවල ඩොප්ලර් ආචරණය ඔච්චරයි. ඩොප්ලර් ආචරණයේ අන්තිම කොනෙන්ම අහන්න තියෙන අන්තිම කෑල්ලත් මෙච්චරයි. නොකිසුම් මැසීම. ඊළඟට තියෙනවා විද්‍යුත් චුම්බක තරංගවලට ඩොප්ලර් දාන එක. ඒකෙත් කිසිම වෙනසක් නැහැ. ඩොප්ලර් විද්‍යුත් චුම්බක තරංගවල ඩොප්ලර් දාන එක මම ඊළඟ වීඩියෝ එකේ කතා කරන්නම්. v කියන ධ්වනි ප්‍රවේගය c ආලෝකයේ ප්‍රවේගය වෙනවා. එච්චරයි. අනෙක් සියලුම දේවල් ඔය වගේම තමයි. v කියන ධ්වනි ප්‍රවේගය c ආලෝකයේ ප්‍රවේගය වෙනවා. උදාහරණයක් විදිහට මම සාධාරණ සමීකරණ ලියන්න. c ධන c ඍණ UO US ඔච්චරයි. එතකොට මේ FO කියලා කියන්නේ මේ සත්‍ය සංඛ්‍යාතය. UO කියන්නේ ඔබ්සර්වර් එකම තමයි. US කියන්නේ සෝස් එකම තමයි. සෝස් එක. ඒ කියන්නේ විද්‍යුත් චුම්බක තරංගය පිට කරපු ප්‍රභවය. විද්‍යුත් චුම්බක තරංගය නිරීක්ෂණය කරන නිරීක්ෂකයා. අර තේරුම් ටිකමයි C V අකුර වෙනුවට C අකුර වැටෙන එක විතරයි වෙන්නේ. මම ඒ ටික ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම්. අංක 4 ඩොප්ලර් ආචරණය අංක 4 වෙනි වීඩියෝ එකේ තියෙනවා. විද්‍යුත් චුම්බක තරංගයකට ඩොප්ලර් දාගන්න විදිය. හරිනේ? එතකොට මේක මෙතනින් ඉවරයි.